Hello, male, female and others. Welcome to our meme review. What? Like කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ෆලෝ කරන්න. ඔහොම නම් බෑ. එහෙනම් අපි යන් අපේ පළවෙනි වීඩියෝ එකට. විශාල කරදරයක් වුණා. ආදරේ ගලේ කොටනවා කියන්නේ මේකටද? ආදරේ ගලේ කොටනවා. සවුන්ඩ් එක. ආ නෑ ඒ වෙන එකක්. කවුද යකෝ ඒ කොටපු එක? මාර ආදරේ. අඩෝ. ගන්ද බයි? දැන් පොඩ්ඩක්. කාටද ඔක්කො ඒවා? මචං බලපන් මේ වගේ තැන් වලට ගියාම මේ වගේ ආතල් දෙන්න එපා බං. බලපන් කොච්චර ලස්සන විව් එකක්ද තියෙන්නේ කියලා. ඔව් ඒක ඇත්ත. ඒක ඇත්ත. දැන් ඔකට සුද්දෙක් වගේ ගියොත් ඌත් බලයි මොකද්ද මේ කොටලා තියෙන්නේ. පොරත් කන්ෆියුස්. ඔව් බං. මේ වන්ද බං අපේ උන් යන තැන විනාශයි. මහලා හත්ති නේ. මේක අහලා ඇත්ත සින්දුවත් අමතක වුණා බං. වනිලා ඇත්ත ඔය බං. ඔව්. මොකද්ද බං? සිත් බැල්ම නෙත් බැල්මේ සිත් බැල්මේ මාය උඹ නෙතු බැල්ම සිතු බැල්ම නෙත් බැල්මේ සිත් බැල්මේ ඥාය මෙන්න මේකට කමෙන්ට් මොනවද තියෙන්නේ? මොකද්ද බං ඒ සින්දුව මොකද්ද? මේ බැල්ම මට අහලා තියෙනවා මට එහෙම. දැන් ඇත්තටම සින්දුව අමතක වුණා බං. කනවතෝ අහලා තියෙනවා. මරාගෙන කන දැනගන්න. රතු බැලුම කහ බැලුම සුදු බැලුම ආ කෝල් ගන්න කවුද? කෝල් ගන්න එපා. කෝල් ගන්න මොන බල්ලා පෙම් බැන්ද සිත් බැන්ද තෙත් කැල්ම රන්සිහින සේයා. ඒ කියන්නේ ඇත්ත සින්දුව බං නේ. ඇත්ත සින්දුව මොකද්ද? අර සින්දුවත් අමතක වුණා යකෝ. ඒ කටහඬ මට නම් ලස්සනයි බං. හැබැයි සිරා කටහඬේ පොඩි මේකක් තියෙන ඈ. බලන්න නිකන් ලුක් නෑ එකක් ඌ අර ගොන් විදියට කිව්වට කටහඬ මාරු. ඌ අර පොඩ වැදිච්ච හින්දා ඉතින් පොඩ එහෙම කියනවා. කියනකොට ඒක සීරියස් බොක්කෙන්ම කියන ඇති බං. අර බැල්ම නැද්ද? පුයන්න. ගෙදර ඉන්න වෙලාවට යාළුවෙක්ට හොඳ වයින් බඳින්න වුණාම මම. කවුද අපේ හාමුදුරුවනේ? ගෙදර ඉන්න වෙලාවක යාළුවන්ට හොඳින් ගෙදර ඉන්න වෙලාවක යාළුවෙක්ට හොඳ වයින් ඒ කියන්නේ අර ගෙදර කට්ටිය ඉන්නවනේ බං. හරි. එහෙම සීන් එකේ. හරි. වෙයන්න පුයන්න. බයන්න. බලු වෙයන්න පුයන්න. හරි. හරිද? බලු වෙයන්න පුයන්න. බලු වෙ. ඈ මොකද ඒක තේරුම? බලු වෙ. ඇයි බං මේ හාමුදුරුවන්ට අර සීන් එක කියන්නේ? ඔව්. කුණාටු කියන හින්දා මං ඔව්. එයා ආ, දැන් එතන කෙලින් දැන් කියන්නේ. කුණාටු කියන්නේ නෑ යා. හරි. අයන්න කිව්වම දන්නවනේ. පුයන්න මයන්න අයන්න. මේවා දන්නවනේ මොනවද කියන්නේ කියලා. පුයන්න. හරි. සිරාට ඉතින් ගෙදර කට්ටිය ඉතින් කියන්න බෑනේ බං ටික. ඒයි. පලයන් යන්න. සිරාට බලපන් හාමුදුරු කෙනෙක්ට හැදෙන්න පුළුවන් බං. දැන් බලන්න. දැන් හැදිලා තියෙන්නේ. දැන් හැදිලා තියෙන විදිය බලපන්. නෑ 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 එහෙම කොහොමද කියන්නේ? සවුන්ඩ්. If you think the planet's grip can hold me back. Nagbalik-balik mo lagi na music. Ay, ga-edit ko. ඉතින් මුන් බලන්නනේ බං දාන්නේ. හරි ලස්සනයි. Very good. මේ මන්ද බං මුන් නම්. ලංකාවේ නෙමෙයි හැබැයි. මොකක් හරි ප්‍රශ්නයක් කියලා බලන්න ආවේ. ඒ වගේ. බලමු මොකද ප්‍රශ්නේ කියලා. අඩු අඩු. අඩු අඩු කරන්ට් එක බං. කරන්ට් අර කරන්ට් වයර් එක දිගේ අතේ ඉන්නේ. බලන්න. ඩ්‍රොයිං කරන්න බං. ආ පැටියෝ කොහොමද? ඌ න කළු ජරි ඌ පේන්නෙත් නෑ බං. ඌ පේන්නේ. ඌ ඩේලි ඒ කියන්නේ පුරුද්දට බං ඌ එනවා. මුන්න මාට්ටු වෙලා ඌ මට හැංගිලා බලන් ඉන්න සද්ද විතරක් දාලා. කරන්ට් වයර් එක මේ ජනේලෙ දිගේ අල්ලලා තින්නේ කියලා. අම්මෝ. ගෙදරට කුණුහරුප කියලා මාට්ටු වුණාම මම. නෑ මම කියන්නේ ඔබ වහන්සේ ඇප කොන්දේසි කඩ කරලා තියෙනවා ආපහු කුණුහරුප කියලා. කුණුහරුප කියලා කියන්නේ තෝගේ අම්මට කියලා නම් කිව්වේ නෑ. එහෙනම් මොකද්ද කිව්වේ? කියලා කිව්වා. ඒ කිව්වා. ඔව්. ආ ඒක කුණුහරුපයක් නෙමෙයිද? ඒක ඉතින් බරපතල. තෝගේ අම්මට කියලා කිව්වේ නෑ. නෑ. අරක කිව්වා. ඔව් කිව්වා. ඒ නිසා මම එතකොට අධිකරණයෙන් කිව්වද කුණුහරුප ලැයිස්තුව දුන්නද මේක කියන්න එපා මේක කියන්න කියලා එහෙම කිව්වේ නෑ. මම කියන්නේ ඔබ වහන්සේ ඇප කොන්දේසි කඩ කරලා තියෙනවා ආපහු කුණුහරුප කියලා. අයියෝ කොහොමද මෙයා බලන්නේ කොහොමද? ඉතින් නෑනේ බං එයා මුල් වචන අකුරු ටික විතරනේ බං කිව්වේ. නෑ ඒක නෙමෙයි දැන් ඊට කලින් කලින් එක සීන් එක නේ. ඊට පස්සේ තමයි හිතන්නේ වේ විතරක් කියන්නේ. ඔව්. ඊට පස්සේ නම මුල් අකුරු විතරයි කියන්නේ. එතකොට නෑනේ ඌ. නෑනේ ඔව්. පව් බය වුණා. එම් ඩිරෙක්ට් අහන්න හොඳ නෑ බං. මොනවා ඕකේ. මොකද මේ ලංකාවේ නේ බං. ඕන දෙකට හරින් කන්න බලන්න. ආ ලංකාවේ තමයි බං. මොකද කියන්නේ? දෙකට හරියන කන්න මොකද්ද දෙයක් කිව්වේ? මොකද බං කිව්වේ එකට? කෙනා නෙමෙයි. වැඩිපුර ගානට කටේ ඔබා ගන්න. වැඩිපුරම කටේ ඔබා. මුලින් කන එක නේ වැඩිපුරම කටේ ඔබා ගන්න. ඕකේ. නෑ එහෙම නෑ එහෙම නෑ. වැඩිපුර ගානට කටේ දාගන්න එක්කෙනා. එහෙම. අර අරගෙන කම්පියුටර්. අම්මෝ යකෝ. එක්ස්පීරියන්ස් තියෙන. එක්ස්පීරියන්ස් ලෙවල් 10 වගේ තියෙන්නේ. අර ගැනත් කන්ෆියුස්. අර තාම කනවා බං. මට. ඊ අර එක කටද බං මෙච්චරක් විතර දිගයි බං. ගිහිල්ලාද බං ඒක? අනේ මන්ද බං මේ මොනවද? ඔයාලට විතර නෙමෙයි අපිටත් පුදුමයි. යාළුවාගේ හැකියාව. ඌ අර අර බං පිඹුරෝ ඉන්නේ. අර මෙහෙම ගොදුරක් ගිලින් ගිලින්නේ ඒවයි ගිලින්නේ. ගිලගෙන ගිලගෙන. ඊ කෑවා බං එකම. අම්මෝ එකම කෑවා. මර රියැක්ට් එක. ඒ අලුත් රිච්. ඒක අලුත් එක. අලුත් කුරුසයක්. ඒ කියන්නේ යක්කුත් කොර වෙනවා. ගොඩ තිබ්බේ බං. පොඩි පොඩි. අම්මෝ. ඒක නම් මචං ආයි next level ඈ. සුපිරි මචං හැකියාවක් ඒක. ඔයාලගෙත් හැකියාවල් තියෙනවා නම් ඔයාගේ වීඩියෝ කරලා දාන්න. හැකියාවල් තියෙන යාළුවෝ ටික මෙන්ෂන් කරලා දාන්න. Nice. දැන් අපිට ඔය මං කියන නටන්න ඕන. ඇයි පහුගිය දවස්වල රත්තරන් වැස්සක් වැහැලා, මැණික් පෑදිලා, ඉල්ලම් පෑදිලා, රටේ ණය ගෙවා ගන්න පුළුවන් මට්ටමට සල්ලි හම්බෙලා නේද? මිනිස්සු සුඛිත මුදිත වෙලා. ඉස්සරින් කියන්නේ නේ. ඔව්. දෙකම හිරු වෙන්නේ. මං හිතන්නේ බං මූ මේ කියන්නේ වෙන එකකට. ඊට පස්සේ මේ අර වීඩියෝ එක හදලා උන්ටම ඇදලා තියෙන්නේ. තොපිය උන්ටම ඇදලා. මහල හත්ති නේ. ඇත්ත. නේ? මේ ආපදාවක් වෙලා ජීවිත හානි වෙලා නටනවා නැටිල්ලක් කොහොමද දාන්න නතර කරගන්න හම්බෙන්නේ නෑ. හතියක් විතර නටනවා. ඒ තරම් අනේ මන් දන්නේ නෑ ඉතින් නේද? ඈ මෙහෙමත් රටක් ඉතින්. ඒ කියන්නේ බං මූ ඒ කියන්නේ වෙන එකට කියන්නේ. එක්ක වෙන චැනල් එකක හරි එහෙම මොකක් හරි කියන්නේ. ඒකට මේ මුන් එක දාලා එඩිට් ඒක ඇත්තනේ බං. ඒ කියන්නේ අනුන් බං හදන්න කලින් මුන් හැදිලා ඉන්නවා. මුන් හැදිලා ඉන්නවා. උන් නම් අනේ මන්ද බං බොරුමයි කෙලින්ම. අපිට කොකද?